හායි යාළුවනේ ඕගොල්ලන්ට කොහමද? මං අද ඕගොල්ලන්ට කියලා දෙන්නේ කීබෝඩ් එකක් ගැන. මේ කීබෝඩ් එකේ නම තමයි Bobble Keyboard. මම Play Store එකට ගිහින් මෙන්න මේ විදිහට සර්ච් කරගන්නවා Bobble Keyboard සිංහල කියලා. ඕගොල්ලෝ සර්ච් කරගන්න Bobble Keyboard සිංහල කියලා. හරි ඊට පස්සේ මෙන්න මෙතන මේ තියෙන උඩින්ම එන Bobble Keyboard සිංහල කියන ඇප් එක මම මෙන්න මේ විදිහට ඩවුන්ලෝඩ් කරගන්නවා යාළුවනේ. ඕගොල්ලොත් ඩවුන්ලෝඩ් කරගන්න. හරි දැන් මෙන්න මේ විදිහට මගේ ඇප් එක ඉන්ස්ටෝල් වුණා. දැන් මේ ඇප් එක ඕපන් කරගන්න. ඊට පස්සේ මේ කන්ටිනියු කියන එක දෙන්න. හරි දැන් ලැන්ග්වේජ් එකක් තෝරගන්න එනවා. ඔයා කැමති ලැන්ග්වේජ් එකක් තෝරගන්න. මම සිංහල දෙනවා. හරි මම දැන් මෙන්න මෙතන මේ තියෙන Bobble Keyboard එක සක්‍රිය කරන්න කියන එක දෙනවා. Bobble Keyboard එක ඇක්ටිවේට් කරන්න. හරි මම ඊට පස්සේ මෙන්න මෙතන මේ තියෙන Bobble Keyboard කියන එක ඔන් කරගන්නවා. ඊට පස්සේ එන මැසේජ් එකට ඕකේ කියලා දෙනවා. සිංහල හෝ දෙමළ keyboard හරි ඊට පස්සේ මම මේ Bobble Keyboard කියන එක දෙනවා. හරි ඊට පස්සේ අපි layout එක තෝරගන්න එනවා. මම layout එකක් තෝරගන්න. ඕගොල්ලෝ කැමති layout එකක් තෝරගන්න. වෙනස් කළ හැකියි. හරි දැන් අපිට setting හදාගන්න තියෙන්නේ. හරි මම මේ උස කියන එකට තියෙන මධ්‍යම කියලා මම මධ්‍යම කියලාම තියෙන දෙනවා. මම auto correct කියන එකට සාමාන්‍ය කියලා දානවා. මම මේ ශබ්දය කියන එක on කරගන්නවා. මම මේ vibrate වීම කියන එකට පෙරනිමිය කියලා දානවා. මම ඊට පස්සේ සුරකින්නේ කියලා දෙනවා. මම ඊට පස්සේ මුල් පිටුවට එනවා. ඔයගොල්ලන් මේක තියෙන setting කැමති විදිහකට හදා ගන්න පුළුවන්. අපි WhatsApp එකට ගිහින් බලමු keyboard එක කොහොමද කියලා. අපිට පුළුවන් මේ Bobble Keyboard එකෙන් type කරලා ඒක ස්ටිකරයක් වගේ යවන්න. ඒකට කරන්න type කරලා මේ බොත්තම ඔබන්න. තව මේ Bobble Keyboard එකේ සුපිරිම ස්ටිකර් ටිකක් තියෙනවා. So freezing, so cold, behold, frostbite, they feeling I could tear you apart, or I could go here. Don't believe in fate, don't believe in ceilings. I just need a taste and my mind starts feeling. I don't pace myself, I grind on kneeling. Got lust for change, I just love the feeling. ඒ වගේ මේක ප්‍රොම්ප්ට් ගොඩක් තියෙනවා. ඔයගොල්ලන්ට කැමති එකක් තෝරගන්න පුළුවන්. හරි ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අකුරු ටයිප් කරනකොට නම් ලස්සන ඇනිමේෂන් එකක් තියෙනවා. හරි ඉතින් මේ ඇප් එක මේ වගේ වැඩ ගැල් ගොඩක් තිබුණා. ඔයගොල්ලෝ කැමති නම් ඩවුන්ලෝඩ් කරගන්න. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.